අද අපි ඔයාගෙන් අහන්නේ මිනිස් සිරුර ගැන ප්‍රශ්න 10ක්. බලමු ඔයාට ප්‍රශ්න කීයකට නිවැරදිව පිළිතුරු දෙන්න පුළුවන් වෙයිද කියලා. ප්‍රශ්න අංක 1. පරිත්‍යාග කළ නොහැකි අවයවය කුමක්ද? පිළිතුර A මොළය. ප්‍රශ්න අංක 2. සමතුලිතතාවය පාලනය කරන අවයවය කුමක්ද? පිළිතුර C කන. ප්‍රශ්න අංක 3. මුත්‍රා සංචිත ගබඩා කරන අවයවය කුමක්ද? පිළිතුර B මුත්‍රාශය. පළමු ප්‍රශ්න තුනට නිවැරදිව පිළිතුරු ලබා දුන්නා නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ප්‍රශ්න අංක 4. කිසිදා විවේක නොගන්නා අවයවය කුමක්ද? පිළිතුර B හදවත. ප්‍රශ්න අංක 5. රුධිරය පොම්ප කරන අවයවය කුමක්ද? පිළිතුර B හදවත. ප්‍රශ්න අංක 6. මිනිස් සිරුරේ ඉල ඇට කීයක් තිබෙනවාද? පිළිතුර B 24. ප්‍රශ්න අංක 7. හුස්ම ගැනීමට උපකාරී වන අවයවය කුමක්ද? පිළිතුර B පෙනහළු. ප්‍රශ්න කීයකට නිවැරදි පිළිතුරු ලබා දුන්නද කියලා පහළින් කමෙන්ට් එකක් දාන ගමන් චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරන්න.